ආයිවන් කියලා ඇසිදම් පිළිගන්න ඔයාලඟ තුළ නිමිලියර්ෂන් තියෙන තාත් විඩියකට හරි අද පොටෝශප් ගැන දැති යාලන කතාරන්න ඇස්තුනේ ගනට වෙන්නේ පේන ටෙන්න අසර පොටගත් දාන්න ඕොද කියලා හරි අඩටම සුනවල පොටෝශප් ඕපන් කරගන්න ඕපන් කරගන්න එක තම අද හදන්න යන්නේ සෝකොට ගොලොන්ට ඕන වෙන්නේ මොකප් එක ලින්ක දාන්න ගොලො ඩවල් කරන්න බාලින් සකොලොන්න ඉද යට පේනවා ටනයා ඒක දෙන්න ඕනි සල්් කල කියලා ඒ දුන්නට අස්සේ ගොල් කෑන්ති කලයක තෝරගන්න මේ පාට තෝරගන්න ටස්ස කොළට වෙන්න තැන වෙන නෝමල් කියලා ඒක වෙනුවට දාගන්න ඕනි ගොල්ලෝ ලයිනෑ බ්‍රන්් කෙන එක සකොලට ඉදිරිතම පේන්නේ මේක ඔන්න ගොලොන්ට එන කල එකත් තෝරගත්තා කැමතික සකොලන්ට තින්නේ ෆයිල් ගිල්ල ඕපන් දීලා නිව් ෆොට එකත් තෝරගන්න ගොල කැමතික එක තෝරගන්න සිටරියල් එකයි ඉස්ස එකයි බලස් සේව් කරගන්න නැත්තම් ෆයිල් ගිල්ල සේව් කරගන්න පුළුවන් සේව් කරට අස්සේ දිට නොයිට සේවලන්න එක ආයම ටින් එකට යන්න ටස්සේ අර ෆොටෝ එක අදගෙන ඉල්ල මෙකුට්ට දාන්න යාලනේ ටෙස්ලේ ඇල්ල තින්නේ ට්‍රයින් කළම දන්න විඩියක ස්පිට් කරන්න අරයාල මෙන්න විදිර ඇදවරන්න ඕනේ ටසේ මේ කලෝස් කලා ඉටස්සේ කොළොන්ටන්නේගේ ගණ්ඩ කොප් කරගෙන ඇක ඔපේ සිටිය එක පොඩ්ඩ අඩු කරගන්න පිනිත පේනිතියට ටස්ය කොල්ලෝ සිටියල්ල එකයි ටීය බලා ගන්ට කොප් කරගන්න ඉටස රයිට්ලික් කල්ලා එක තියන වර්ප් කෙල එක බන්න හරි ටැසය කොළ වෙන්නේ තින්නගේ කාන්ට එක හොට්ට එක දාගන්න ඕනි ටිය විඩි ගොඩ්ඩ ස්පිට් කරන්න හරියාලන ඉටස්සේ අය අපි සිටි එකය වැඩි කරගන්න තර පස්සේ කොළොන්ට එගේ නෝමල් කියල තිතනින් ආයගිල්ලා එක දාගන්න පුළුවන් කොළොන්ට කැමතිකා Yeah. හරි තියන්නේ ගොල්ලො කමැතික තෙන්ට දාගන්න හොදාගත්තේ තෑමී
ඉන්නේ කලයක පොඩ්ඩ අවුල් එකයි පේන්නේ නැත්තේ හරියට. අර යාළුවනේ ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතෙන්ට නේම් එකක් දාගන්න. ඒක නම් ලේසියෙන්ම කරගන්න පුළුවන්. මෙතන සයිඩ් එකේ තියෙනවා T එක කර ගහලා බටන් එක. ඒක දීපුවම කෙලින්ම එනවා ඒක ලේයර් එක. ඊට පස්සේ මේක විදිහට දාගන්න කලර් එකක් දාලා. දැසේ කොලොන්ට ඒකේ තන මං කිව්ව විදිහට නෝමල් එකකින් එඩිට් කරගන්නත් පුළුවන්. අර යන්නේ ඊට පස්සේ ඔයගොල්ලෝ මං කියවනේ කලර් පොඩ්ඩක් අවුල් කරලා තියෙන එක මයිනස් අඩු කරගන්න. ඔයගොල්ලෝ කැමති කලර් එක එකට දාගන්න ඕන. ඉතින් මේක එඩිට් කරගන්න පුළුවන්. Yeah. තියන්නේ ඔයගොල්ලන්ට ලේසියෙන් පුළුවන් හදාගන්න. තියාල්නේ අද විඩියෝ එක ඉතර හතරන්නේ තාත් විඩියෝ එක නිකන් සූදානම් යාල් සිදුරට සබ්ස්ක්‍රයිබ් කරන්න ලයික් කරන්න කමෙන්ට් කරන්න එච්චරයි සූදානම්.